මගේ නම ආදිත්‍ය හේෂාන්. මම ෆලෝ කරන කෝස් එක තමයි රොබොටික්ස් ඇන්ඩ් IoT. මේ තියෙන්නේ මගේ ප්‍රොජෙක්ට් එක. මේක ස්මාර්ට් ප්ලාන්ට් වෝටරින් සිස්ටම් එකක්. මේ තියෙන්නේ මේ රොබොට් යන පාතින් සිස්ටම් එක. මේ පාතින් සිස්ටම් එකේ මම ප්‍රොටෝටයිප් එකක් විදියට මෙතන අරගෙන තියෙනවා ප්ලාන්ට් තුනක්. මේ තියෙන්නේ මේ රොබොට්ගේ පිටිපස්සේ තියෙන ටැංක් එක රීෆිල් වෙන ස්ටේෂන් එක තියෙන ලොකේෂන් එක. මේ තියෙන්නේ ඒකේ ස්කේල් කරපු ඉමේජ් එකක්. එතකොට මේ රොබොට් කරන්නේ මෙතනින් මේ පාතින් සිස්ටම් එකේ තියෙන ප්ලාන්ට් වලට හයි කරලා තියෙන සෙන්සර්ස් වලින් ගන්න, ඒ කියන්නේ සොයිල් මොයිස්චර් සෙන්සර්ස් වලින් ගන්න ඩේටා ක්ලවුඩ් එකකට යවනවා. ඒ ක්ලවුඩ් එකෙන් මේ තියෙන වෙබ්සයිට් එකටයි මේ රොබොට්ටයි දෙන්නටම එවනවා. ඒ එවන ඩේටා වල එක පැලයක් හරි ඩ්‍රයි කියලා වැටලා තිබ්බොත් මෙයා ඔටෝමැටිකලි ඔන් වෙලා ඒ අදාළ පැලේ ගාවට ගිහිල්ලා වතුර දානවා. ඒත් එක්කම කැමරා මොඩියුල් එකක් හයි කරලා තියෙනවා ලයිව් ස්ට්‍රීම් එකක් වෙන්න. ඒ කැමරා මොඩියුල් එකෙන් පැල ස්කෑන් කරලා ඒ පැලේ තියෙන හෙල්ත් එක හෙල්තිද අන්හෙල්තිද කියන එක ඩිටෙක්ට් කරගන්නවා. ඒක යූසර්ට බලා ගන්න මෙන්න මෙතනින් පෙන්නනවා. ඒ වගේම මේක ඔටෝ ඇන්ඩ් මැනුවල් කියලා මොඩ් දෙකකට යූස් කරන්න පුළුවන්. ඔටෝ මොඩ් එකේ තියෙද්දි මේක ඔටෝ රීචාර්ජ් ඇන්ඩ් ඔටෝ රීෆිලිං වෙනවා මේ ටැංක් එක. එතකොට මැනුවල් මොඩ් එකට දාපුවාමත් අපිට ලැප් එකකින් යූස් කරනවා නම් ලැප් එකේ ඇරෝ කීස් වලින් මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ වෝටර් පම්ප් එක ඔන් කරන්න ෂිෆ්ට් බටන් එක ඔබලා ඒක ඔන් කරගන්නත් පුළුවන්.